හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් මචං මං කලින් සැරේ මේ ප්‍රොක්සි එකක් හදාගෙන කියලා මේ ප්‍රොක්සි හදන වීඩියෝ එවන්න කියලා ඒක හදාගෙන. හරිද? මාත් ඉතින් මේ ප්‍රොක්සි හදන වීඩියෝ එවන්න බෑ. මේ යාළුවෙක් දුන්න මචං වෙන මේ යාළුවෙක් දුන්න ඇකවුන්ට් එකකින් ඔන්න මචං ආවා. හරිද? මේ පේනවනේ. පේනවනේ. ලොකු දේවල් කියන්න නෑ ඉතින්. යාළුවෙක්ගේ ඇකවුන්ට් එකක් කියන්නේ මේ යාළුවෙක්ගේ මම යාළුවෙක්ට දීපු ඇකවුන්ට් එකක් තමයි ඉල්ලගත්තේ. හරිද? ලන්න නෑ ඉතින්. හරි මචං, දැන් කවුද මම මේ රිද්දාන්නේ? අර මම අද කරන්න යන්නේ මොකද්ද කිව්වොත්, අද මං කරන්න යන්නේ BR එකේ අශ්වයෝ හොයන්න. හරිද? BR එකේ මචං අශ්වයෝ හොයන්න බෑ ඇත්තටම කිව්වොත්. හරිද? මේ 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 ඔය දැක්කන BR අමතක වෙලා BR ඇද්දම. හරි. BR එකේ අශ්වයෝ නෑ මචං. හරිද? BR එකේ අශ්වයෝ නැත්තම් අපි කොහෙන්ද අශ්වයෝ හොයන්නේ? YouTube එකේ අශ්වයෝ ගහන අය, අශ්වයෝ පදින අය ඉන්නවා. මචං අශ්වයෝ හොයන්නේ ක්‍රාෆ්ට් ලෑන්ඩ් එකට පලයන් ඉස්සෙල්ලා. ක්‍රාෆ්ට් ලෑන්ඩ් එකට ගිහිල්ලා උඹට කරන්න තියෙන්නේ, උඹට නෙමෙයි උඹලට කරන්න තියෙන්නේ මචං සර්ච් බාර් එකට යන්න. හරිද? සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න හෝස් කියලා. හරි. දැන් මගේ එන්නේ. හරිද? හැබැයි මං වෙන එක්කෙනෙක්ගේ මේ ඇකවුන්ට් එකකින් ගිහිල්ලා සර්ච් කරා. ඇකවුන්ට් එක කියන්නේ වෙන එක්කෙනෙක්ගේ ෆෝන් එකකින් ගිහිල්ලා සර්ච් කරා. එතකොට එනවා. හරි. ඔයාලත් කෝකටත් කියලා හෝස් කියලා සර්ච් කරගන්න. මේ මම මෙතන මේ සේව් කරලා තියෙන දෙකක් තියෙන්නේ. හරිද? හෝස් කියලා සර්ච් කරගෙන ආවේ නැත්තම් කමෙන්ට් එකක් දාන්න. ගොඩක් දෙනෙක්ට ඇවිත් තිබ්බේ නැත්තම් මම මේ වෙනම ෂෝට් වීඩියෝ එකක් හරි නැත්තම් වෙනම තව වීඩියෝ එකක් හරි ගේන්නම් හොයාගන්න විදිය තියෙන. හරි. මේ ඔයා දැනට හෝස් කියලා සර්ච් කරන් බලන්න. මම දැන් අශෝ ඇතුලේ ඉන්න විදිය පොඩ්ඩක් පෙන්නන්නම් ඉතින්. මම අර සේව් කරගත්ත දේ. මේ දැන් මේ මැක්කන මගේ කොච්චර ගැහුවත් එන්නේ නෑ. මුලින්ම HO විතරක් ගැහුවා, දෙවෙනියට හෝස් කියලාම ගැහුවා. ඒත් එන්නේ නෑ. හරිද? කොච්චර හෝස් කියලා ගැහුවත් එන්නේ නෑ බං මගේ. මේ හැබැයි එන අය ඉන්නවා. මේ මගේ යාළුවෙක්ගේ මං එකෙන් ගැහුවා එතකොට ආවා. හරි. හරි අපි යමන්කෝ මේ මෙන්න මේ දේ තමයි. හරිද? එකක් ටැමිල් එකක්, අනිත් එක මොකද්ද? අනිත් එක ටැමිල් මං හිතන්නේ අනිත් එක ටැමිල් තමයි. හරිද? ඔය එකක පීක් එක. හරිද? අනිත් තැන නිකන් අශ්ව ගලක් වගේ මං ගිය අර අශ්ව ගලක් වගේ තිබ්බේ ඒකට. ඒක මේ එකක පීක් එකේ අශ්වයෝ ඉන්නේ. අපි එතන මේ එක එක තැන් වල අශ්වයෝ ඉන්නවා. අපි එතන අශ්වයෝ හොයාගන්න. මං දැන් මැච් එක මෙතන ටිකක් වෙලා ඉන්න ඕනේ මේ ක්‍රාෆ්ට් ලෑන්ඩ් එකේ යද්දි. මෙන්න මෙතන මචං මේ ෂොප් එකක් තියෙන. ඕකෙන් අපිට ගන්න තියෙන්නේ බං මොනවද මේ මේක අයියෝ කස්ටමර් එක මගුලක් වෙනවනේ. අපිට මචං මෙතන කරන්න තියෙන්නේ මෙතන කරන්න තියෙන්නේ අයියෝ මේ මෙතන මේ ගන්න තියෙනවා ෂොටි දෙකක් තියෙනවා, කටාන එකක් තියෙනවා, තව මේ සෙට් එකක් තියෙනවා. හරිද? මෙතන එකක් ගන්න මොනවා ගන්න ෂොටි. නෑ මෙතන මේ ටික එකක් ගන්න. මේ ටික එකක් අරන් අශ්වයන්ට වෙඩි තියන්න එපා. මොකද කොච්චර වෙඩි තිබ්බත් මුන් මැරෙන්නේ නෑ. මොකද මේ දැන් ගරිනා රියල්, ඒ කියන්නේ රියල් දෙන මේ අප්ඩේට් එක තියෙනවා. ඒ අන්නේ අප්ඩේට් එකේ නම් අශ්වයන් ඩැමේජ් වෙලා පැනලා යනවා වගේ එකක් වෙනවා. හැබැයි මේ වෙන්නේ නෑ. වෙන්නේ නෑ කියන්නේ මේ සර්වර් මෙහෙම වෙන සර්වර් තියෙනවා. මෙහෙම එක්කොත් ඕන නම් මං ගෙන්න. මේ බඩ මේකේ වෙන්නේ නෑ. මේ මෙන්න මේ බූරු වගේ බූරුවෙක්ද අශ්වයෙක්ද ඉන්නේ කොහොම හරි මුගේ පිටේ යන්නත් බෑ අපිට. කෙද්ද බං මූ දෙනවා. හරි අවුලක් නෑ. මේ මේ මුගේ පිටේ යන්න බෑ. මේ මෝඩයා වගේ නගින්න. මේ මෙන්න මේ මෙතන ඉන්නේ මේ මෙතන අර දුඹුරු පාට අශ්වයෝ සෙට් එක්ක සුදු පාටයි කළු පාටයි ඉන්නවා. ඒතනින් ඕන එක්කෙනෙක්ගේ පිටේ යන්න පුළුවන්. අර කළු පාට එක්කෙනා තමයි ගත්තේ. දැන් ඉතින් මෙන්න මෙහෙම ඇවිදින්න දෙන්න. අර මේක මේ එනිමියෝ කිල් කරන්නත් බෑ අපිට. මේ අශ්වයෝ කිල් කරන්න, ඒ අශ්වයෝ කිල් කරන්න නෙවෙයි, උන්ව අයියෝ, උන්ගේ හෙල්ත් එක අඩු කරන්නත් බෑ අපිට. හරි. ඒ සර්වර් එකේ විදිහ ඇත්තටම කරන දෙද්දී මං හිතන්නේ හෙල්ත් එක අඩු වෙනවා. මේ YouTube එකේ ඔය සර්වර් හදන උන්ගේ දැක්ක විදිහට. මේ මචං දැක්කම මේකේ කරන්න තියෙන්නේ මේ සර්වර් එක ගත්තොත් එනිමි කිල් කරන්නත් බෑ මොකුත් බැරි හින්දා මේක කරන්න තියෙන්නේ නිකන් එනිමි කිල් කරන්න පටන් ගත්තොත් එහෙම ඔක්කොම සර්වර් එකේ කියන්නේ ඔක්කොම ස්ටාර්ට් එක තියෙන අතන ඉන්නේ. එතකොට ඔතන කෙල ගන්න පටන් ගන්නවා එනිමි කිල් දාගන්න. එහෙම කිල් දාගන්න බෑ, මේක නිකන් අශ්වෝ වදින්න විතරයි පුළුවන්. මෙන්න මේ මෙන්න මේ මැෂින් ගොඩක් තියෙනවා මේ මැප් එක වල. මං කලින් ගහද්දි තිබ්බා. මේ උඹ මැෂින් වල යන්න පුළුවන්. හා එනිමි කියලා යන්න පුළුවන්. තැන් තැන් වල ලූට් නෑ. එහෙම නෑ. Yes. මේ වෙනවා. ඊළඟට ඇත්තටම ගරීනා අප්ඩේට් එක දුන්නාට පස්සේ තමා මං ආයි ඉතින් නෑ නෑ කියන්න මම මේ කියන්න හැදුවේ ආයි ඊළඟට ඇත්තටම ගරීනා අප්ඩේට් එක දුන්නාට පස්සේ මම ගේනවා වීඩියෝ එකක් අශ්වය නිකන් පදින BR එක කිල් දදා. කියන්න බෑ ඉතින් ඒ මේ උට මේ වැදෙනවා මං තියනවා කියනවා උට වැදෙන්නේ නෑ. අවුලක් නෑ දුකක් නෑ. අපි මේකේ උඩවත් යමන් බා. අයියෝ. හරි යමු මෙහෙ. යන්නෙත් නෑ බං යමන්. අම්මට පෙයි. එයා නෑ. මං හිතුවා අර මුහුද පැත්තට වැටෙයි කියලා. පෑ පෑ බා. මේ පේනවනේ නෑ දැන් ඇත්ත මේ ඇත්ත VR Bermuda map එක වගේ තමයි මේ පොඩි වෙනසකින් ඉතින් අපිට එන්නේ කිල් කරන්න බෑ. මොකුත් බෑ ඉතින්. මොකුත් බෑ නෙවෙයි, අශ්වය පදින්න පුළුවන්. මං තව දෙයක් කරන්න හිතාගෙන ඉන්නවා. 1 versus 1 තියෙනවා මේ කියන්නේ මම නෙවෙයි, මාත් එක්ක කවුරුත් නෙවෙයි, කවුරු හරි මේ ඉස්සෙල්ලාම එක්කෙනෙක් මේ කමෙන්ට් කරන්න ඕනේ. දෙවෙනියට තව මේ කියන්නේ මුලින්ම කමෙන්ට් කරන එක්කෙනයි ඊට පස්සේ ඒ කියන්නේ දෙවෙනියට කමෙන්ට් කරන එක්කෙනයි අතර මේ කියන්නේ කමෙන්ට් එක දාන්න තියෙන්නේ මේ කස්ටම් එකට මං එනවා කියලා. හරි, මං කස්ටම් එකට එනවා කියලා පළවෙනියටම දාන එක්කෙනයි දෙවෙනියට දාන එක්කෙනයි යන වන් වර්සස් වන් එකක් තියලා දිනන එක්කෙනාට වීක් ලයිට් එකක් දෙනවා. හරි. දැම්ම නෙවෙයි මං මේ පෝස්ට් එකක් දාන්න. ඒ පෝස්ට් එක දැම්මට පස්සේ ඒ පෝස්ට් එකට තමයි දාන්න ඕනේ. නැත්තම් මං වීඩියෝ එකක්ම දාන්න. ලොං වීඩියෝ එකක් දාන්න. ලොං වීඩියෝ එකක් හරි කොහොම හරි පළලා හරි කමක් නෑ වීඩියෝ එකක් දාන්න. එතනත් මැෂින් එකක් තියෙනවා. මට දැන් මගේ මේ අශ්වයා හොයාගන්න බැරුව ඉන්නේ. ඌ හම්බුනේ නැත්තම් මල ගෙඩියක් එන්නේ. තව ටිකක් බලලා අශ්වයා හම්බුනේ නැත්තම් වීඩියෝ එක ඉවර කරනවා. අම්මට මේ දුර යන්න එපා, දුර යන්න එපා. දුර ගියා වැඩි. මෙන්න මේ හරියනේ මට මතකයි නිකන් අශ්වයා මේ හරිය දාලා ගියා වගේ. ඌ මේ හරිය තමයි නේ. මේ වගේම තැනක දාලා ගියා. හැබැයි ඌ නෑ බං. ඒ නෑ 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 නෑ. අපෝ නෑ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. මගේ අශ්වයාත් නැති වුණා. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අඬන්න නෑ බං. මේ ලයික් කරන්න, ෂෙයා කරන්න. Good bye. ආයෙත් ගුඩ් බයි..